සුබ සන්ධ්‍යාවක්. ගීතමය කලාවේ ස්වභාවිත රසාස්වාදයට ඔබ සියලු දෙනා කැඳවාගෙන යාමට අවසරයි. ශ්‍රී ලංකා යුද හමුදා වෛද්‍ය බලකායේ වෛද්‍ය වෘත්තිකයන් වන අප කාර්යබහුල ජීවන රටාවකට හුරු වී තිබෙන නිමේෂයක එම ඒකාකාරී ජීවන රටාවෙන් නිමේෂයකට මිදී ශ්‍රී ලාංකීය ස්වභාවිත සංගීතයේ මිහිරියාවෙන් හෝරා කිහිපයකට මනස සන්තරපණයට සැරසෙන මොහොතක්. රසානන්දය, ජීවිතය උදෙසා වූ රසාස්වාදය එනම් වූ ස්වභාවිත සංගීතයේ අරුත්බර ගීතමය විචාරයන්ගෙන් සමන්විත වූ මෙම වැඩසටහන මනස නිවීම සඳහා ඔබෙත් මගෙත් පූර්ව බලාපොරොත්තු සඵල කරනවා නොඅනුමානයි. කොළඹ යුද හමුදා රෝහලේ නේවාසිකව ප්‍රතිකාර කරනු ලබන රෝගීන්ගේ මෙන්ම එම කාර්ය මණ්ඩලයේ රසාස්වාදය වෙනුවෙන් මෙම ගීතමය වැඩසටහන එම කාර්ය මණ්ඩලය විසින්ම සූදානම් කරනු ලැබුවක්. එම ගීතමය ආස්වාදය ලබා ගැනීම සඳහා මෙම ස්ථානයට සපැමිණි ශ්‍රී ලංකා යුද හමුදා වෛද්‍ය බලකායේ බලකාධිපති යුද හමුදා සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජෙනරාල් විශේෂඥ වෛද්‍ය මේජර් ජෙනරල් සංජීව මුනසිංහ ජ්‍යෙෂ්ඨ නිලධාරීතුමන් සහ ශ්‍රී ලංකා යුද හමුදා වෛද්‍ය බලකායේ සේවා වනිතා ශාඛාවේ ගරු සභාපතිනි විශේෂඥ වෛද්‍ය දිල්රුක්ෂි මුනසිංහ මැතිණිය ඇතුළු සියලුම අධ්‍යක්ෂකවරුන්, නියෝජ්‍ය අධ්‍යක්ෂකවරුන්, විශේෂඥ වෛද්‍යවරුන්, අනෙකුත් ජ්‍යෙෂ්ඨ නිලධාරීන්, වෛද්‍යවරුන්, හෙද කාර්ය මණ්ඩලය සහ නේවාසිකව ප්‍රතිකාර කරනු ලබන එම රෝගීන් ඉතාමත්ම ආදරයෙන් මෙම සංගීත සැඳෑවට පිළිගනු ලබනවා. මෙම ආස්වාදනීය වැඩසටහන සඳහා ප්‍රධාන අනුග්‍රාහක දායකත්ව දෙනු ලබන්නේ සංකෙන් ලංකා කන්ස්ට්‍රක්ෂන් සමූහ ව්‍යාපාරය සහ ඊට අනුබද්ධ සෑන් පයිලින් ප්‍රයිවට් ලිමිටඩ් ආයතනය. එම සමාගම වෙනුවෙන් මෙම ස්ථානයට සැපමිණි සංකෙන් සමූහ ව්‍යාපාරයේ ගරු කළමනාකාර අධ්‍යක්ෂක.